Hari, hey guys, welcome to my vlog. ඉතින් අද යන්නේ අපි ශීර සාගර කැලඹින මූවි ප්‍රීමියර් එකට. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා කොහොමද තියෙන එක අපි පොඩ්ඩක් ඉතින් බලමු කොහොමද කියලා. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් නැවත වතාවක් සියලුම දෙනාට සම්මානිත මහාචාර්ය සුනිල් ආරියරත්නයන්ගේ නවතම සිනමා පටය ක්ෂීර සාගරය කැලඹින තව විනාඩි කිහිපයකින් ඔබට අපට එකතු වෙලා ශාලා දෙකක නැරඹීමේ අවකාශය ඉඩහසල සූදානම් කරලා තියෙන්නේ. ඊට පෙර ආතුව අපි ඔබෙන් විනාඩි කිහිපයක් ඉල්ලා සිටිනවා. ආශිර්වාදාත්මකව සිදු කරන පොතේ මහන්දෑගිනි අවස්ථාවට අද දිනේ මේ කාර්ය සිදු වෙන්නේ මේ චිත්‍රපටයට දායක වන ප්‍රධාන පාර්ශවකරුවන් දෙපළකගේ පෞල් සමාජිකත්වයේ ප්‍රධානත්වයෙන් එයක් විශේෂත්වයක් විදිහට අප සැලකනවා.
හරි ඉතින් අද KSK ක්ෂීර සාගරයේ Kalabina මූවි එකේ ප්‍රීමියර් එක තිබ්බේ අද 14 18 වෙනිදා තමයි රිලීස් වෙන්නේ. ඒක නිසා මම ෆිල්ම් එක ගැන කියන්නෙම නෑ. ඔන්න පර්ෆෝමන්ස් ගැන කියන්නකෝ ඔයාලට. ඒකද එතකොට හොඳයි ඒ ඇතින්නේ. ඒක ඉතින් කවුරුද දන්නේ නැහැ නේ මොකද වුනේ කියලා. ඒක දන්නේ අපි. මේ මුලින්ම කියනවනේ මේ තමයි ෆිසිකලි ඉන්විටේෂන් හම්බුනේ. ඊට පස්සේ ඒකත් එක්ක අපිට ඇතුළට යද්දි මම පොතක් දෙනවා. ඩෙක්ෂන්ස් ගැන කිව්වොත් ඒවා අපි අන්තිමට දඩයිම මූවි එක අපි දැන්ටවත් 4 පාරක් බලලා තියෙන්නේ. දන්නේ නැතිනේ. ඉතින් ෆයින් කියන්නේ ලස්සන හොඳ පර්ෆෝමන්ස් එක. හොඳට ඒ කියන්නේ එකක් තියෙනවා රජ කාලික. ඊට පස්සේ ඒක ජනතාව අතරට යන සීන් එකක් තියෙනවා. ඒ ජනතාවට අතර යන සීන් එකේ ඒ නැචරල් බව නැචරල් ඒ කියන්නේ ඇත්ත කෙනෙක් මේ දැන් ෆේස් කරන දේ අන්න ඒ දේ හොඳට තේරෙනවා. ඒ කියන්නේ අපිට ෆීල් වෙනවා කියන්නේ යා ඇත්තටම එහෙමයි කියලා අපිට තේරෙනවා. යා ඒකේ අර කැරක්ටර් එක යා ජීවත් වෙනවා කියලා අපිට තේරෙනවා පර්සනලි. අන්න ඒක තමයි වටින්නේ. අන්න ඒක හොඳටම තියෙනවා. ඇත්තටම ගොඩක් ඒ ෆිල්ම් එකේ ටෙක්සන්ස් ගේ පර්ෆෝමන්ස් වල රජ කාලයකදී ටිකක් මත්ව ඉන්න එකක් තියෙන්නේ. ඒක ඩීසන්ට් ඒක නෝමල්. කියන්නේ ඒක තේරෙන එක සාමාන්‍ය බීලා ඇක්ට් කරන එකක් තියෙන එක නෝමල් පර්ෆෝමන්ස් එක. අර්ක ස්ට්‍රෝං පට්ට ස්ට්‍රෝං. යා ඒ කැරක්ටර් එකේම ඉන්නේ කියලා තේරෙනවා. අනේ තමයි වටින්නේ ඒක සෑහෙන්න. ඊට පස්සේ කිව්වොත් හෙමල් අයියේ හෙමල් සර්ජන් කිව්වොත් ඒව යා ඉතින් කොහොමද මම ආයිසරම් පට්ටර ගොළුන අදත් තුන අදත් හරි මම සෙල්ෆි එක ගහලා ඉතින් අය ටිකක් ඉඳලා ඒක ෆිල්ම් එක බැලුවා කියලා මම මෙතනම කතා කරනවා ඕනේ කෙනෙක් සාමාන්‍ය කතා කරනවා ඕ මෑම හොඳයි සර් ලස්සනයි අයියේ හොඳයි අක්කේ එහෙම කියනවා මම හෙමල් අයියා ගාව පට්ටට ගොළුන තාම දැන් කීපාරක් වුණා දැන් හතරෙන් පාරක් හතර හරි පහ හරි දැන් හම්බෙච්ච තාවත් ගොළුයි මම දන්නේ නැහැ ඒ කියන්නේ කොහොමද යාගේ පොරොන්ස පට්ට ස්ට්‍රෝං යාගේ කටහඬ නම් මරුවා යතිනේ මේ වොයිස් එකේ රිද්ම් එක එයා උම්මනා වෙලාට වොයිස් එක අප් කරන විදිය ඩවුන් කරන විදිය ඒ අර රිද්ම් එක එයා ලස්සනට අල්ලලා තියෙන යාගේ වොයිස් එක හසුරවන ආකාරය ඒක පට්ට වඩ ඒක ගන්න උලසත් පට්ට ඒක මාර ෆීල් වෙන පට්ට ගැම්මක් මරු ඊට පස්සේ ඔකේ Raween අයියාගේ පර්ෆෝමන්ස් ඒ කියන්නේ වල දන්නේ දෙවෙනි නෙමෙයි ගොඩක් අය දන්නේ දෙවෙනි. ඒ නිසා ඒක කෙනෙකු ඒ වුණාට හාත්පසින්ම වෙනස් කැරක්ටර් එක හාත්පසින්ම. ඒ කියන්නේ දෙවෙනි නෝර බැලමෙන් හිටපු කට්ටිය මේක දැක්කම පොඩක් මෙයාට මෙහෙමවත් පුළුවන්ද කියලා හිතේ. අන්න ඒකයි. මං කියන්නේ යාට ඒකේ බෙස්ට් පර්ෆෝමන්ස් කියලා. ඒකට ඊටවට පුළුවන් කියලා මට තේරුණා ඕක දැක්කම. තාම අලුත් නේ. තව පුළුවන් මම කියන්නේ තව පුළුවන් කියලා තේරෙනවා. මොකද ඒ කැරක්ටර් එක දැක්ලා මේ කැරක්ටර් එක දැක්කම වෙනසක් තියෙන සෑහෙන ලොකු. ඉතින් මේකෙන් තේරෙන යාට තව පුළුවන්. තව අන්සෙට පුළුවන් කියලා ඉස්සරහට හොඳ ගේමක් ගහයි කියලා තේරෙනවා. අන්න ඒකයි වටින්නේ. ඒ කියන්නේ ෆෑන් හොඳයි. එයා කරලා තියෙන පර්ෆෝමන්ස් එක තේරෙන්නේ නැහැ ඔයාලට බලන්න කියලා. පොඩි සර්ප්‍රයිස් එකක් ඔයාලට හම්බෙයි. පොඩිත් නෑ ලොකු වෙන්න පුළුවන් තමයි. ඊට පස්සේ ගත්තොත් එම උදාරි වර්ණකුලසූරිය මෑන්ගේ පොඩි හරි කොහොම හරි සෑන් ෆිල්ම් ඉන්න තියෙන මම එයාගෙන සෑන් කියලා තියෙනවා එයාගේ පර්ෆෝමන්ස් උත් හරිම ස්වීට් ලස්සන ගොඩක්ම මේකදී එයාගේ ලස්සන පෙන්නලා තියෙන විදිය එයාගේ කැරක්ටර් එක යාර පෙන්නලා තියෙන විදිය හරි කියන්නේ මම ලස්සනයි කියලා තමයි ගොඩක්ම කියන්න හිතෙන්නේ ගොඩක් ඔළුවට ඒ කියන්නේ ලස්සනට කරලා තිබ්බා ඉතින් මේකට ලස්සනට ගොඩාම ලොකු කැරක්ටර් එකක් නෙමෙයි යාට හරිම ස්වීට් හරිම ස්වීට් ඔව් ඒ වෙනස් ලස්සනයි කියලා ඔළුවට වෙන එතකොට හරිනි කාව්‍යංජනි මම දන්නේ නම හරි එයාගේ පර්ෆෝමන්ස් ගත්තොත් මම දන්නේ නෑ එයාගේ ඩෙබියුට් එක කියලා පොඩි sometimes sorry ගරිය එයාගේ ඩෙබියුට් එක නෙවෙයි නම් මම කලින් ෆිල්ම් බලලා නැත්තා I'm sorry ඇත්තම කිව්වොත් ඒ කියන්නේ කොහොමද කියන්නේ සෑහෙන ලොකු තරගයක් කියලා කියන්න පුළුවන් දෙන්න සෑහෙන කියන්නේ එයාගේ රෝල් එක ටිකක් දිගයි ලස්සනට කරලා තිබ්බා ඒ කියන්නේ ට්‍රේලර් එක දැක්කම මට හිතුනේ සාමාන්‍ය නෝමල් කියලා හිතුනේ ඒවට නෑ අතමක ෆිල්ම් එකේදීම නෑ පොඩ්ඩක්වත් ෆිල්ම් එකේදී ඒ කියන්නේ තේරෙන යා
හොඳ පර්ෆෝමන්ස් එකක් දෙන්න try කරනවා. ඒ වගේම කොහොමද ඒ තැම්වලදී රියැක්ට් කරන්න ඕනේ, කොහොමද ඒ පර්ෆෝමන්ස් එක දෙන්න ඕනේ කියලා එයාගේ අර ෆීලිංග්ස් එහෙම මූණෙන් එයා දෙන විදිය. මම ස්පෙෂල් මම එයාගේ ආසනේ ඒකට එයා එක්ස්ප්‍රෙස් කරන විදිය මාර ලස්සනයි. කියන්නේ ඒ ෆිල්ම් එකම එහෙමයි. මට මම තාම ඉවරයි කියලා මේ තාම කැරක්ටර්ස් කිව්වට තාම දියවද කියලා කියන්න. කෑගට ගත්තේ තාම විනාඩි 20ක් විතරයි. ඉතින් අර එක්ස්ප්‍රෙස් වෙන විදිය ඒ හිඩන් ටැලන්ට්ස් තියෙනවා කියලා තේරෙනවා. ඉස්සරහට තව ගොඩක් ෆිල්ම් කරත් ඒ ඉස්සරහට තව ගොඩක් දේවල් දකින්න පුළුවන් වෙයි කියලා එක්ස්පෙක්ටේෂන් එක තියාගන්න පුළුවන්. ඒ වගේ ඇක්ට්‍රස් කෙනෙක් බලමු මොකද වෙන්නේ කියලා. හරි මම දැන් ෆිල්ම් එකේ ඩිරෙක්ෂන් ඒ වගේම ස්ටෝරි ගැන කිව්වොත් එimhe සයිමන් නවගත්තේ ඒක මුගේ දන්නේ නැති නව කතාවේ අත සුනිල් ආරියරත්න සර්ගේ ඩිරෙක්ෂන් සෑහෙන ගොඩක් ෆිල්ම් කරලා තියෙනවා. දන්න ඉතින් මම කියන්න ඕනේ නැහැ ඒක කොච්චර ලස්සන සුපිරි ෆිල්ම්ස් දීලා තියෙනවද කියලා ඉන්ඩස්ට්‍රි එකට. සර්ගේ ඩිරෙක්ෂන් නම් මම දන්නේ නැහැ මොකද්ද කියන්නේ කියලා. කියන්නේ මට ෆිල්ම් එකට කියන්න බැරි නිසා මට මේ හිර වෙලා ඉන්නේ. පට්ට කියන්නේ හිතා ගන්න බැරි නම් මෙහෙමද කියන්නේ මාර ලස්සනට අපිව කියන්නේ අන්දනානුත් නෙමෙයි. කියන්නේ යාගේ වෙනම ලෝකයකට යාව අරන් යනවා. අපිව අරන් යනවා. යාගේ ලෝකෙට අපිව අරන් යනවා. ඊට පස්සේ පාට අතාර අන්න ඒක හොඳයි. ඒක හොඳයි. එච්චර මට කියන්න පුළුවන් ෆිල්ම් එක ගැන තේරෙන්නේ නැහැ. ඒක මම ඔළුව නෙමෙයි ඒක කට්ටිය ඇඟිලි ගාගත්තා මම. හරිද? මම විතරනේ එයා පැත්තේ සම්බන්ධය මේ පැත්තේ ගර්ල් කෙනෙක් හිටියා මම ඩාක්ටර් කෙනෙක් කරේ නම් කෙනෙක් කවුරු හරි අපි කට්ටිය ඇඟිලි ගාගත්තා ඔළුව අත ගාගත්තා සපතයි කියලා මාරයි මොකක්ද ඒ උනේ මාරුවා ඒ එක්ස්පීරියන්ස් එක නම් ගන්න බෑ. මම ඔය වගේ එකක් කිව්ව දෙවෙනි යුද්ධයේදී මේක ඊට වඩා අහපන් ඊට වඩා සෑහෙන ෆිල්ම් එක සෑහෙන හොඳයි. පොඩි අඩුපාඩුවක් නෙමෙයි. ඒක අපේ ලංකාවේ තාම තියෙන ප්‍රශ්නයනේ VFX තව චුට්ටක් සමහර තැන්වල. ඒ කියන්නේ ඒකේ සෙට් එකෙන් පෙළෙන තිරෙද්දී මරුවක් හිතන්න බැරිනවා මං හිතේ ඒක ඇත්ත කියලා. සමහර දේවල්ෙන් මරුවා. ඊට සමහර දැන් තියෙන චුට්ටක් තව ඩෙවලොප් වුණා නම් මරු කියලා. ඒක පර්ෆෙක්ට් වෙන්න තිබ්බ කියලා. හැබැයි ෆිල්ම් එක නම් මාර එන්ටර්ටේනින්. ගොඩක් අය එන්ටර්ටේන් වෙයි ෆිල්ම් එක. ගොඩක් අය ආස වෙයි. ස්පෙෂලි හේමාල්ට ජැක්සන් සර්ට ෆෑන්ස් ලයින් උදාහරි මෑම්ට රවීන්ට ස්පෙෂලි ෆෑන්ස් ලයින් ෆෑන් ක්ලබ් ලයින් ඉතින් ගිල බලන්න ෂෙයා කරන්න කට්ටියට. ඒක මගේ වීඩියෝ එක නෙමෙයි. ඔයාලගේ thoughts ඔයාලා ෆොටෝස් ගහලා ඔයාලා Instagram Facebook වල මමත් කරන ඒවා හැමතරම අර ඔයාලත් ඒව කරන්න 18 වෙනිදා බලන්න. මේක SMS ෆිල්ම් එකක් නෙවෙයි. ස්පෙෂලි කියන්න ඕනේ දැන් SMS ෆිල්ම් එකක් නෙවෙයි මේක. නෙක්ස්ට් බ්ලොක්බස්ටර් එකක් වෙන්න පුළුවන්. මිනිස්සු ඒක හරියට වැළඳගත්තොත් ඊට කලින් මිනිස්සු අතරට ගියොත් මිනිස්සු බලන්න තියේටර් එකට එන්නේ මේ. අන්න ඒකයි මිනිස්සු දැනගත්තොත් මේක සුපිරියක් බලන්න ඕනේ කියලා හිතුනොත් බලන්නේ. අන්න ඒකයි. අන්න එහෙම වුණොත් කොට. දැන් යුගාත්‍රයකට මම කිව්වා වගේ යුගාත්‍රයක අල්ලගත්තේ අර පොඩ්ඩක් ප්‍රොපුලර් වුණා. PVR එකේ නැගලා ගියා. දැන් හොඳ රන් එකක් යනවා. මම දැක්කා කට්ටි මිනිස්සු බලන්න ඇවිල්ලා. ඉතින් අන්න ඒකයි හොඳයි ඉතින්. එහෙම වුණොත් එහෙම හොඳ දෙයක් කරවෙයි ඉස්සරහට. හරි ඉතින් මේක දැන්ට මට කියන්න පුළුවන් මම සෑහෙන වීඩියෝ එක දිගයි. I'm sorry. මම මෙච්චර දැන්ට කියන්නේ ෆිල්ම් එක කොහොමද සුපිරි ගිහලා බලන්න 18 වෙනිදා. 18 නෙමෙයි 18 ගිහලා බලන්න. හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් දෙකතර යන්නේ අතරි දෙන හොඳට ඉතින් හැමෝම ගොඩක් ස්තුතියි නේ. පොඩි ලයික් කරන්න ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ channel එක. අද අතට පර්සනලි සෑහෙන ලොකු සතුටු දවසක්. සෑහෙන ලොකු සතුටු දවසක්. අපි ඊළඟ vlog එක හැම වෙලකම ඉතින් bye. ඉතින් bye. bye.